පොත් මෙව්වන්ගේ යටගියාව අපි අද සිහිපත් කරනවා ජ්‍යෙෂ්ඨ පුවත්පත් කලාවේදී කාටුන් ශිල්පී විනී හෙට්ටිකුඩ මහතාගේ අද පිළිසඳර ඔහු සමගයි. අයිබෝන් ඔබතුමාට, ඔබේ ගම ගාල්ලේ වල්පොළ, ඔබේ ගමේ මතකයේ කොයි වගේද? ගමේ ඉන්න කාලෙදී දැන් අද කට්ටියට නම් එහෙම පරිසරයක් හිතන්නවත් බෑ. ඉතින් අපි ඇලේ දුලි බහැරලා නාලා කියලා වෙලේ පිළිම් ගාලා ඒ වගේ හොඳ ළමා කාලයක් ගත කරයි කාලේ. පවුලේ විස්තර? අපේ පවුලේ දැන් අම්මයි තාත්තා දැන් ජීවයෙන් අතර නැහැ. අපි සහෝදර සහෝදර අපි 5 දිනක් ඉන්නවා. එයින් ඉතින් කොළඹ මම ඉන්නවා, මල්ලි තව මල්ලි කෙනෙක් ඉන්නවා, නංගි කෙනෙක් ඉන්නවා කඩවත, ගම ඉන්නවා අක්කයි මල්ලි දෙන්න. එහෙම තමයි. චිත්‍ර ශිල්පියට කැමැත්තක් දක්වන්නේ කුඩා කාලේ ඉඳලාද? සාමාන්‍යයෙන් මම ඉස්කෝලේ යන කාලේ ගම ඉස්කෝලේ යද්දී පවා චිත්‍ර වලට තමයි මේ දක්ෂකම තිබුණේ. කොමාරි මේ ගෙදර වැඩ දුන්නයින් පස්සේ මම කරන්නේ නෝරද වාම චිත්‍ර අඳිනේ කරනවා. ඉතින් අම්මයි අහනවා උඹලා ඉස්කෝලේ වෙන හෝම්වර්ක් දෙන්නෙම නැද්ද කියලා, චිත්‍රඳින් විතර තියෙන්නේ කියලා. මහින්දට ගියාට පස්සේ මේ චිත්‍ර ශිල්පයත් එක්ක සෑහෙන වැඩ කොටසක් කළා කියලා ආරංචි. මහින්දට ගියාට පස්සේ ඒ කාලේ මේ පාසල් විෂයන් මීට වඩා වෙනස්නේ. එකක් වෙනුවට වෙන එකක් කරන්න පුළුවන් එහෙම දිනවා. දැන් භූගෝල විද්‍යාව කරනවද, සෞඛ්‍ය විද්‍යාව කරනවද, ප්‍රජාචාරය කරනවද, ආර්ථික විද්‍යාව කරනවද, චිත්‍ර කරනවද, ඉතිහාසය කරනවද මොයිදී කල්පනා කරලා මේ එතකොට මට චිත් මුලදහසෙන්නේ මේ වෛද්‍ය පැත්තට යන්න 10 පන්දිදී හැරුණා කලාංශෙට. ඊට පස්සේ මට ගුරුවරයෙක් කොහොමද කිව්වත් ඔයාට හරියන්නේ නැහැ මේක, ඔයාලා හරියන්නේ කලා පැත්තට තමයි කියේ. ඊට පස්සේ මම ගිහිල්ලා මේ චිත්‍ර නෙමෙයි ඉතිහාසය කරනකොට මේ ළමයි මාත් එක්ක ඉන්න ළමයි දැන් ඉතිහාස ඒ පීරියඩ් එකේදී චිත්‍රකරණටි චිත්‍රපන්තියෙන් ඉතිහාස කරන කට්ටිය කිව්වත්. ඒතොර චිත්‍රපන්තියෙන් යන ළමයි ගිහිල්ලා ඒ කාලේදී හොඳ ගුරුවරේ ගොඩකන් ජයතිස්ස කියලා. මම තාමත් ජීවිතේ ඉන්නවා. මේ ඒ සර් දැන් මේ ළමයි ගිහිල්ලා කියලා දෙනවා මේ අපි පන්තියේ ළමයි චිත්‍රන්දේ පුළුවන් මිනිහෙක් ගිහිනාට එවිනේ ඉතිහාස කරනවා කියලා. එපා සර් කියලා දෙනවා එන්න කියනවා කියලා. එපා ළමයි මට ගුවන් සර් කතා කරනවා කියලා. මං ඉතින් ගියා. ගියාම ඉතින් මං පොත් ටිකක් අරගෙන ගියේ. ඒතර මම එක්සයිස් පොත් වල අඳු පිටු වල හැමෙලියෙම ඔය වගේ බල්ලි කුරුටු ඇඳලා තියෙනවා. ඒතර සර් මේක බල්ලි පෙරලා ගියා. තමසොන් නෝක තැරලා නෝ මේකට චිත්‍ර කරනවා කියලා. ඊට පස්සේ මම සර් කේම චිත්‍ර කරා. ඊළඟට සර් කරපු චිත්‍ර තරංග වලට තියන්න හදලා දුන්නා. ඊළඟට ලෝකල මා දින්නේ පෝස්ටර් චිත්‍ර රංගෙත් මේ දෙවෙනි දෙනා මහින්ද විද්‍යාලයෙන් මට ඊළඟට තව තිබුණා අධ්‍යාපන සේවස ඒකෙන් සම්මානයක් හෝ ඒ වගේ ආවා. ඊට පස්සේ උසස් පෙළ කරන්න මං ආපහු මං කල්පනා ගාල් වගේ මහින්දයාල වගේ දැනගෙන ගිහලා ලොකු වේදමක් කරන්න ඕනේ කිට්ටුව දැනක. ඊට වඩා මේ මහින්ද විද්‍යාලයේ වැඩිපුර මේ අවධානය යොමු වෙන්නේ ඒ කාලේ මේ වෛද්‍ය විද්‍යාව විද්‍යාංශයට තමයි යනවා. අර කලාංශික ළමයි එහෙම දුරන්දුව කරන්නේ තනින් කරන්නත් බෑ. ඒ පාර මං ගියා ගමේ ස්කෝල්ට. එන් ඊට පස්සේ කතුල්ල මධ්‍යම විද්‍යාලයේදී උසස් පෙළ සමත් වෙලා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයට පේරුණා. ඒ කාලෙම මේ ඉල්ලුම් පත්‍රයක් දාලා එතකොට මේ සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ තිබුණේ කලා රජයේ කලායතනනේ ඕකට දාලා ඒකටත් තේරුණා. දැන් මං ඒකෙත් යනවා. අරක තාම ගැනෙවේ නෑ. ඒ කියනකොට විදවස්වලට මේ අපේ තාත්තා මේ බඩේ ඔපරේෂන් එකකට කොළඹ විශ්වවිද්‍යාලයක ඇවිල්ලා ඔපරේෂන් එක කළා. දැන් ඉන්නවා. ඉන්නකොට තාත්තා අල්ලපු ඇඳ ඉන්න මිනිස්සේ ලෝයර් කෙනෙක්. දෙන්න ඉතින් කතා කරනකොට පවුල විශ්තර එහෙම අහනු නිකන්ලා තාත්තා කියලා මේ පුතා මෙහෙම මේ විශ්වවිද්‍යාලේ දේරලා කියලා. ඉතින් මොකද කියලා හම දැන් යනවා ඒක කලායතන. ඒ බාර ලෝයර් කියලා දෙනු අපෝ ඔතේ ඇඟෙන් කියන්නේ කලාකාරන්ට අනාගතයක් නැහැ. කලාකාර විනාසයි. එයාට ලෝ කරන්න කියලා. ඉතින් මොකද මීහත් ලෝයේ නේක් ඉන්න. පස්සේ තාත්තා මාත් එක්ක විස්තර කිව්වා. මං ගෝ දැනට මම මේට යන්නම්. අර පටන් ගත්තාම එහාට යන්නම් කියලා. මං දන්නා ටිකට් එක පොයි මාසෙ අදහස් විනාස වෙනෝනේ. ඒ පාරදී මං සෞන්දර ආයතනෙට ගියා.
ඉතන ගිහින් ලේකාල තියෙන ඩිප්ලෝමා දෙන. ඉපාරි ළමයි එන්න අරගලයක් කළා තමයි මේක විශ්වවිද්‍යාල තත්ත්වයටපත් කරගත්තේ. ඊට පස්සේ අපි අහුණ පළවෙනිම කණ්ඩායමට මේ උපයිදාරිණී කණ්ඩායමට. ඉතින් එහෙම කරගෙන ගියා. 1981 දී දිවයින පුවත්පතේ ආරම්භයත් එක්ක ඔබේ සම්බන්ධයක් තියෙනවා. රටේ පෝස්ටර් ගලලා දෙන උපාලි පුවත්පත් ආයතනයේ උපාලි පුවත්පත් ආයතනයේ ඉංග්‍රීසි පටන් ගන්නවා. ඒකේ දිවයින කියලා පත්‍රයක් ඉනවා කියලා. ඉතින් මං හිතුවා මේක පුදුම පත්‍රයක් වෙන්න තියෙනවා. මොකද ඒ කාලේ ලංකාවේ මෙහෙම ගම්බෙන හිඹෙන්නේ නැහනේ. ඒ කාලේ උපාලි වියට් උපාලි මැස්ඩා කාර් ඩිංගල් කිස්සෝ සබන් ඩෙල් ඩොටෝපි ඔය වගේ ගොඩාක් ගන්න කම්පැනියක්නේ. මං හිතුවා පත්‍රේ නියමෙට ඇති කියලා. එපාදින් ආවේ ඔක්තෝබර් පළවෙනි දවසේ. හෙව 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 කොළඹදී ගන්න බැරි රන්දේ හුඟක් දුර ඇවිල්ලා මේ යවසුන විශ්වවිද්‍යාලපති අතුරු වාරයක තිබිලා තමයි පත්‍රේ ගත්තේ. අරන් බැලුවාම මේකේ ඕෆ්සෙට් ටාස්ක් කැමරුණාම ලේඅවුට් නෑ, අකුරු නෑ, ඉලස්ට්‍රේෂන් නෑ. ඒ පළවෙනි පත්‍රේ හින්ද වෙන්නේ නැති. මට හරි කඩාගෙනට මගේ බලාපොරොත්තු සේරු. මම බාර රෑලි මල්ලිව්වා. මෙහෙමයි ඔයගොල්ලේ පත්‍රේ මම මෙච්චර බලපු තියන් ගත්තේ. ඒ වුණාට ඒක මොනවත් නැහැ. මොකද අපි ඉගෙන ගන්න පුවත් ඒක බලද්දි මේ මොනවද කියලා හිතුණා. ඒ නිසා ඔයගොල්ලෝ කැමති නම් මම කැමති සම්බන්ධ වෙන්න කියලා. ඒ පාර මේ ඒක හිටි විද්‍යාය අධ්‍යක්ෂ මේ ලිස්ටි ධර්මන්ත කියලා මහත්මිය. එයාගේ අසන ලිවක් කියලා දෙනවා. බහම ඇවිල්ලා හම්බෙන්නේ කියලා. මං ඉතින් අර ඩිස්ප්ලේ කරපු ඒවා ටික රෝල් කරගෙන යා යම යා මේ සෙඩෝක දාලා බලලා ඒව පඩි ගියා බලාපොරොත්තු වෙනවාද කියලා. මං ගෝ පඩි ගැන මගේ අවබෝධයක් නැහැ. මං කවදාවත් අස්සවල් කළා නැහැ. හැබැයි මං ඉගෙනන කාලේ ෆ්‍රීලාන්ස් වැඩ කළා. ඒ කාලේ කියන්නේ 1981 වෙනකොට මාසෙට 3000ක් 3500ක් හම්බ කරලා තිබුණා. ඒ කියන්නේ අදාල විශාල ගණනක් ඒක. මොකද ඒකට හේතුව මේ ආටිස්ට්ලට මේ වැඩ කරන තිබ්බේ මගේ ඩිජිටල් ප්‍රින්ටින් යාම මොනවාක්වත් නැන්නේ කම්පියුටරෙන් අකුරු ගන්න මොනවත් එහෙම නැන්නේ දැන් ඒ ඔක්කොම කරන්න එපා ඒ නිසා ඊට පස්සේ මම නොවැම්බර් පොළොවෙන් ඉඳලා රස්සාවට ගෙදුවේ මම එනකොට පත්‍ර හතරක් print කරලා ඉවරයි පස්සේ පත්‍ර ඉඳලා මංගඩ මට ඉස්සලම මට තාම මතකයි ඉස්සලම දුන්නේ මේ කරුණාදාස සූර්යරාජ් මහත්තයා ලිව්වා පකිස්තානයේ කියලා ඒකේ කොළඹගේ ලෝගෝ එක අඳින්න දිවයින පුවත්පතේ අවුරුදු 10ක් සේවය කරනවා. ඊට පස්සේ මොකද වෙන්නේ ඔබේ පුවත්පත් කලා ජීවිතයට? අපි කතා කරමු කෙටි විරාමයක් අරගෙන. විරාමෙන් පසුව යලිත් අපි සම්බන්ධ වන්නේ පත්තර ගෙදර පිළිසඳරට. අද දවසේදී අපි පත්තර ගෙදරින් කතා කරන්නේ අපි පිළිසඳරට එක් කරගන්නේ ජ්‍යෙෂ්ඨ පුවත්පත් කලාවේදී කාටුන් ශිල්පී විනී හෙට්ටිගොඩ මහතා. මම කැමති ඔබෙන් දැනගන්න අවුරුදු 10ක් දිවයින පුවත්පතේ ඔබ සේවය කරනවා. අවුරුදු 10න් පස්සේ ඔබ එතනින් අස් වෙලා ඇවිල්ලා තවත් පුවත්පත් දෙකක ආරම්භය සපයනවා. ලක්දිව සහ හිරු කියන පුවත්පත. ඔව් මේ දිවයින පුවත්පතේ ඉදිද්දී මම ප්‍රදර්ශනයක් පැවැත්තුවා. ඒක මේ මුලදිනම් හරි මේ කම්පැනියත් අනුග්‍රහය දැක්වුවා. පස්සේ මේක තරජනයක් වුණා. තරජනයක් වුණා කියන්නේ මේ ඒක තිබුණු ආණ්ඩුවට තරජනයක් වගේ ගිහිල්ලා ඉතින් කම්පැනියකම නෑද මම තනි ක්‍රමාණ්ඩයක් ගන්නක මේ පත්තරයක් නැති කරගෙන. ඒ නිසා මේ වෙච්ච ප්‍රශ්නකදී කොළඹ විශ්වවිද්‍යාලය උපෙන්න්න කිව්ව වෙලාවේ ගහගෙන ප්‍රශ්නයක් කළා. ඔක පත්තරේ ගිහිල්ලා ඒව වරමන්න චෝදනා ඉදිරිපත් කරා. ඊට පස්සේ මං කරපදේ ඒගොල්ලත් එක්ක කතා බහ කරලා මං ඉල්ලාස් වෙන්නම් ඔයාලා චෝදනා පත්‍ර ඉල්ලාස් කරන්න කියලා මේ වුණා. ඊට පස්සේ පටන් ගත්තා ලක්දිව මමයි සුනිල් මාධවයි දෙන්න. ඒක හරිම මං හිතන්නේ අපි පත්‍ර කලා ජීවිතේ හොඳම කාලේ. අපිට කවුරුකත් අනදෙන හිදී නෑනේ. අපිට හිතු දෙන කර හැබැයි රෑට ගෙදර යයිද විශ්වාස නැහැ. ඒ තරම් දරුණු කාලයක් ඒක. ඒ කියන්නේ අපි ත්‍රිවිල් අපිට වාහන තිබ්බේ නැහැ. පාරට බැලලා ත්‍රිවිල් එකක් හයර් කරනවා. ඒතර ටිකක් දවසක් ඇද්දි ඒකට ත්‍රිවිල්ලර් එකක් දානවා එක්කෙනෙක්.
දාලා මේ එයා එනවා මහත්තය එන්න මං යන්නම් කියලා. මොකද එයාටම හොයාගන්න අපි යන්න කොහෙද ගින්ද මන්ද කියන හොයාගන්න අපිට තේරුණා. අපි එප කරද වෑන් එක කුලියට ගන්න. එහෙම කරා. එහෙම කරලා කරලා අන්තිමේ මේ ඒත් අයිතිකාරයත් එක්ක පොඩි ප්‍රශ්නයක් කළා. අපි කතුරු මණ්ඩලේ සේරම ඉල්ලාස්සුන එක දවසේ. අයින් වෙලා ඊට පස්සේ ජනතාවගෙන් සල්ලි එකතු කළා. හිරු කියලා පත්තරයක් පටන් ගත්තා. ඒක සල්ලි එකතු කරන මම ඉස්සෙල්ලම මේ ප්‍රදර්ශනය තිබ්බා සිද්ධි කියලා. කාටුන් ප්‍රදර්ශනයක්. ඒකෙන් තමයි රට පුරා අරගෙන ගිහිල්ලා මිනිසුන්ගේ ආධාර හම්බුණා. ඊට පස්සේ පිටරටවල හිටපු ලංකාවේ කට්ටිය ආධාර කළා. ඒකෙන් පත්තරේ පටන් ගත්තා. ඒක ටිකක් කරගෙන යද්දි මේ ඇතුළට ප්‍රශ්න ඇවිල්ලා ඉතින් මං අයින් වුණා. ඒ කියන්නේ කවදාවත් දැකලා නැති අන්දාවුන කට්ටිය මෙතෙන්ට ඇවිල්ලා ප්‍රශ්න ඇති කරන්න ගත්තා. ඊට පස්සේ දැන් අර අන්න ඉතින් තමයි මට හිතුනේ ධනවාදයේ වුණත් මැනේජ්මන්ට් කියලා එකක් තියෙන්න ඕනේ කියලා. මැනේජ්මන්ට් නැති වුණාම බෑනේ කරන්නේ. දැන් ඕක පත්තරයක් හින්ද හොඳයි. අපි හොස්පිටල් එකක් කියලා පටන් ගත්තා. හැම මිනිහම පයින් ඔපරේෂන් දෙයට කො මට දෙන්න කියලා අල්ලකපන්න කියලා. දිවයිනේ පත්තරේ ඉන්නකොට බොහොම ජනප්‍රිය වුණු කාටුන් මාලාවක් තමයි මේ වටමේසිය සහ හෝල්ඩ් කියන මේ කාටුන් මාලාව. ඔව්. දැන් මම දිවයිනේ වැඩ කරද්දී මට හම්බුණා 86 ඉන්දියාවට යන මේ ශිෂ්‍යත්වයක්. ඒතර අවුරුදු දෙකක් මම එහෙ MA කරලා ආවේ. ඇවිල්ලා මේ මොනවද ඉතින් මට හිතුවා දැන් ඉතින් ගියන්න අලුත් දෙයක් කරන්න ඕනේ කියලා. ඒතර අපේ කතුරු මණ්ඩලේ කට්ටිය ඉරද දිවයිනේ කතුරු මණ්ඩලේ කට්ටිය කැමරේට කන්න ගියාම අපි කතා කරන දේවල් ටිකක් තියෙනවා. අපි ඉන්නව 7 දිනක් විතර. අපි කතා කරන දේවල් ටිකක් තියෙනවා. මට හිතුණා ඒ සෙටප් එක ස්ට්‍රක්චර් එක යාකෘතිය හරි හොඳයි. කාටුන් එක පටන් ගන්න කිලි පර මම වටමේසේ කියන එක පටන් ගත්තා. අර ඉන්නේ ඒක ඉන්න කට්ටිය ඔක්කොම කතුරු මණ්ඩලේ කට්ටිය. ඒගොල්ලෝම කතා කරන ඒවා තමයි. ඉතින් මම කරන්නේ දැන් කාටුන් එකට ඕන මාතෘවාගෙන් හදාගෙන කට්ටිය කතා කරන්න ඕනේ. ඒතර මම ඒකතු කරගන්න. ඒක ඉතින් හොඳ ජනප්‍රිය වුණා. ජනප්‍රිය වෙලා මේ ඒතර භීෂණ කාලේ 88 ලංගම වර්ජනය ගැන පුරුදු බලධාරියෙක් දාලා තියෙනවා. කියන්න බෑ ලියන්න බෑ එහෙම. ඒතකොට අපි වචන පාවිච්චි කරන්න ඕන පුරුදු බලධාරියට සෙන්සර් කරන්න බැරි වෙන්න. ඒතකොට මට මේ කියන්න ඕන ලංගම වර්ධනය අතිසාර්ථක වෙන වර්ධනය හැටියට ඒක. ඉතින් මම කරපු දේ පටන් ගත්තා ඇඟේ රුධිර ධාවනය තියෙන්නේ. රුධිර ධාවනය කියලා. රුධිර ධාවනය අඩාල වීමෙන් දණුවෙන් පහළට තදින් බල පෑවා. ඔළුවට කිසි ගාණක් නැහැ කියලා. ඒතර මිනිස්සු දන්නවා මේ සාමාන්‍ය ජනතාවට තමයි මේ පානුව අනිත් කට්ටිය පෙජරෝල් යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ. එහෙම කියලා ඒකෙන් පස්සේ මාර තර්ජනයක් ඇවිල්ලා නවත්ත දාන්න වුණා. නවත්ත දාලා හිටියා. ඊට පස්සේ බීහෙනි වෙරලා මරණ ඕන ටික මරලා ඔක්කොම කරලා ආයි රට සමගාමි කර කියනෝනේ. ඊට පස්සේ ආපහු මේ කිව්වා එඩ්මන්ඩ් රණසිංහ මහත්තයා කතුරු මට කිව්වා ආයි පටන් ගන්න කියලා හො මේ අරක මං කිව්වා සර් ඒක නම් බෑ මම මේ වෙයින් නමකින් පටන් ගන්නම් කියලා. ඒ පාරදී ඒ කාලේ නිතර මෙහෙච්චවද තමයි ආමිකාරු පස්සෙන් හෝල්ඩ් කියනෝනේ. ඉතින් මම හෝල්ඩ් කියලා නම දැම්ම උදා බස් හෝල්ඩ් එක සිද්ධිය අරගෙන. ඒක අර ඊට වඩා ජනප්‍රිය වුණේ. ඒක හොඳට කතා කරන්න බුණ ඕන දේවල්. ලංකාදීප පුවත්පත්තර නිදහස් මාධ්‍යවේදියෙක් විදිහට සම්බන්ධ වෙනවා. ඒ පුවත්පත්තර ඔබ ලිපි ලියනවා. ඒ අතර සකල ජන කාටුන් මාලාවත් ඔබ නිර්මාණය කරනවා. දැන් හිරුපත්තේ හිටියන හිරුපත්තේ ඉඳලා ප්‍රශ්නයක් කළා අයින් වුණානේ. ඊට පස්සේ මට දැන් මං ගෙදර ඉන්නවා. එතකොට අපේ මහාචාර්ය සුනිල් ආරත් මහත්තයා මට කිව්වා මේ දැන් ඕම නිකන් එනහලන්නේ මං කතා කරනද ලංගදීපෙත් එක එනවද කියලා. මං කතා කරන්න කියලා. ඒක 94 ඡන්දෙත් කිට්ටුවනේ. ඊට පස්සේ ආරත් මහත්තයා තමයි මට කිව්වේ ලංගදීප ගිහිල්ලා කතුරු සිරණසේ මහත්තයා හම්බ වෙලා කියන්න කියලා. ඊට පස්සේ මම එතන ෆ්‍රීලාන්ස් වැඩ කරා. එතනින් මම පටන් ගත්තා මම සකල ජන කියන එක. ඒ කියන්නේ සකල ජන කියන්නේ ඕන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම මෙයා කරා. ඒක ජනප්‍රියුන. ඒක අරගෙන මම ගියා හෝල්ඩ් එකයි සකල ජනයි දෙකම අරගෙන ලග්මිය පත්‍රේ පටන් ගන්න වෙලාවට කතා කරා. ඒකට ගියා. ඔබ දැන් විශ්වවිද්‍යාල ආචාර්යවරේ. පුවත්පත් කලාවෙන් බොහෝ දුරට ඔබ දුරස් වෙලා ඉන්නේ. විශ්වවිද්‍යාලයේ මේ පුවත්පත් කලාව වල සම්පූර්ණ වෙනස්. දැන් අපි මම වැඩ කරන්නේ බහුමාධ්‍ය කලා අධ්‍යනාංශයේ. ඒතර බහුමාධ්‍ය කලාවට අදාළ ටික තමයි
කියන මේක පත්‍ර කළාවත් එක්ක සම්බන්ධ නැහැ කොහොම වුණත්. හැබැයි ඉතින් ගොඩක් ළමයි ඉන්නවා. ඒ ළමයි කවදා හරි ඉස්සරහට යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. අඳින්න පුළුවන් හොඳට ඒ වගේ. දැන් මම මේකෙත් දකින්න එක වැරද්දක් තියෙනවා මේ සෙඩිසු ක්‍රමයේ හින්දා හොඳම ළමයි ටික හැලෙනවා. දැන් කිව්වොත් එහෙම ඉසෙඩිසු ක්‍රමයේ හැදෙන්නේ විෂයන් තුනකටනේ. ළමයි ඉන්නවා ආර්ථික විද්‍යාවට භූගෝලයේ චිත්‍රවල C. එයාට ඉස්කෝර් තියෙනවා. චිත්‍රවලට A අර දෙකට C දින එයා හැලෙනවා. එතකොට එන්නේ හොඳම ළමයා නෙවෙයි. අන්න එහෙම දැන් අපේ කාලේ වගේ අපේ කාලේ නම් විශ්වවිද්‍යාලේ අපේ ආපු හැමෝම එක වගේ දැක්සයි. දැන් එහෙම නැහැ. එදා සහ අද මාධ්‍යවේදී අතර තියෙන වෙනස ඔබ කොහොමද දකින්නේ? ඕනෙන් නුට ලියන්න බැහැනේ. දැන් එහෙම නෙවෙයි. දැන් වෙලා තියෙන්නේ මම මගේ අත්දැකීම මම දන්නෝ. පවුලේ ඉන්න ඉගෙනන බැරි මෙවුණු මිනිහා ඉන්නේ. තාත්තා කතරොන්දරුණ මෙන්න මට පොඩ්ඩ ලියන්න පුළුවන් මෙන්න මට කරන්න දෙන කියලා කියනවා. යාට ඩෙන්ටි කාඩ් එක හම්බ වෙනවා, සෙල් ෆෝන් එක හම්බ වෙනවා. ඉතින් ජර්නලිස්. එහෙම හරියන්නේ නැහැ නේ. හොඳට කියවලා එහෙම තියෙන්නේ. දැන් බලන්න මම දැකලා තියෙන මම මේ කියන එක දෙයක් පත්තරේ දැකලා තියෙනවා මේ කිසිම තේරුමක් නැතුව ඔහෙ ලියනවා. කලක විරහ කලකදී වහ වෙනවා කියලා. එහෙමයක් නැහැනේ. වහ කවදාවත් රහ වෙන්න බෑනේ. වහ කියන්නේ වස. ඒක රස වෙන්න බෑ. ඕක ඇත්ත කියමනේ කියන්නේ වෙන්නේ. කල්කදී වහලු කල්කදී රහ වෙනවාලු. ඒ වහලු කියන්නේ දෙල් ගෙඩිය දිනවන්නේ. දෙල් දින කාලේ වහල්ල කපලා දුමට දානවා. දැන් ඉවල් වල කරන්නේ නැහැ ඒක. ඒ කාලේ කන්නේ නැහැ වහලු. දෙල් තියෙන කාලේනේ. දෙල් ලැබුණු කාලේ වහලු කනවා. ඒතර කියව අර කාලේට වහලු හොඳ නැහැ. දැන් හොඳයි වහලු. ඒකයි කතාව. දැන් මේ ආපු ගමන් මග ගැන ඔබේ ජීවිතේ මොනවද ඔබට හිතෙන්නේ? දැන් ආපු ගමන් මාර ගැන මම සතුටුයි. මොකද දැන් රටේ දන්න කියන කෙනෙක් හැටියට පත් වෙන පුළුවන් කම තිබුණේ පත්තර රස්සාව හිටපු හින්දා. හැබැයි ඉතින් එහෙම ඉන්න හැමදේම වෙන්නේ නැහැ. දැන් සමහරවිට පත්තර රස්සාවට ඇවිල්ලා විශ්‍රාම ගිහින් ඉන්නවා. එහෙම කෙනෙක් හිටියද කියලා දන්නේ නැහැ. එහෙම එකක් තමයි බය නොගින්නවා. අපිට ඒක තිබුණා දිවයිනේ උපාලි විදයට මහතින කාලේ ඒ ශක්තිය තිබුණා. බය නැතුව මූණ දෙන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ නම් නැහැ එක. ඒ කාලේ ඇමතිලට මන්දිරට අනම්මනම් කරලා ටෙලිෆෝන් කොල්ල කිසි දෙයක් නවත්තන්න පුළුවන්කම තිබුණේ නැහැ. දැන් එහෙම නෙවෙයිනේ. දැන් මල්ල ගෙදරින් එළියට වහින්නේ මල්ල අරගෙන කාට කඩියන්නද කියලා. ඒ වගේ සත්‍යයක්. එහෙම වෙන්න හොඳ නැහැ. තාමත් අපිට ඒ ගුණය තියෙන අපි කවුරුක අපිට හරසාක දෙකකට මිසක් එකඟ තැනක් එක්ක ඉන්න මිසක් මේ අරග නැති වෙයි රස්සාව නැති වෙයි මා තරජනේ එහෙම යන්නේ නැහැ.